ඔබේ පුංචි පුතාගේ හිනාව දකිද්දි මුළු ලෝකෙම අමතක වෙනව නේද? ඒත් අම්මා කෙනෙක් විදිහට පිරිමි දරුවන්ටම විශේෂිත වුණු මේ වැදගත් සෞඛ්‍ය කරුණු ගැන ඔබ අනිවාර්යෙන්ම දැනුවත් වෙන්නම ඕනේ. අපි බලමු මේ මොනවද කියලා. කෙෂ්බෝයි නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. පුංචි පිරිමි දරුවෙක්ව හදා වඩා ගන්නවා කියන්නේ අපි කවුරුත් දන්නවා වගේ හරිම සුන්දර. ඒ වගේම ලොකු වගකීමක් තියෙන වැඩක්. අද මේ විග්‍රහයෙන් අපි කතා කරන්න යන්නේ අම්මලා තාත්තලා විදිහට අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න ඕනේ පුංචි පුතාලගේ සෞඛ්‍ය ගැන ඊටාම වැදගත් කරුණු කිහිපයක්. විශේෂයෙන්ම වෘෂණ කෝෂ පහත් නොවීම, ඉකිලිය ආශ්‍රිතව එන හර්නියා තත්වයන් සහ මුත්‍රා කිරීමේදී ඇතිවන ගැටලු කියන මේ ප්‍රධාන කාරණා තුන ගැන අපි අද ගොඩක් අවධානය යොමු කරනවා. හරි. අද අපේ විග්‍රහය ගලාගෙන යන්නේ මේ විදිහටයි. මූලික සෞඛ්‍ය පුරුදු, මුත්‍රාධාරාව නිරීක්ෂණය කරන හැටි, වෘෂණ කෝෂ හා ඉකිලි ආශ්‍රිත ගැටලු, ප්‍රථමාධාර සහ දරුවාගේ මානසික වර්ධනය ගැන අපි කතා කරනවා. බය වෙන්න එපා. මේවා ලෙඩ රෝග ගැන අහලා බියපත් වෙන්නේ නෙවෙයි. දරුවාගේ දෛනික වැඩ කටයුතු එක්ක මේ දේවල් කල්තියා අඳුරගන්නේ කොහොමද කියන එක ගැන නිවැරදිවම දැනුවත් වෙන්නයි. එහෙනම් අපි අපේ පළවෙනි මාතෘකාවට යමු නේද? ඒ තමයි දෛනික සනීප ආරක්ෂාව සහ පිරිසිදු කිරීම. විශේෂයෙන්ම කුඩා පිරිමි දරුවන්ගේ පෙරසම එහෙමත් නැත්නම් ෆෝස් කියන එක පිරිසිදු කරන්නේ කොහොමද කියන එක ගැන ගොඩක් අයට ප්‍රශ්න තියෙනවා. මෙතනදී අපි මතක තියාගන්න ඕන දේ තමයි කිසිම වෙලාවක මේ පෙරසම බලෙන් පස්සට අඳින්න යන්න එපා. මුල් අවුරුදු කීපයේදී මේක ස්වභාවිකවම බැඳිලා තියෙන්නේ කාලයත් එක්ක ඒක ඉබේම වෙන වෙනවා. අපි බලෙන් අදින්න ගියොත් තුවාල වෙලා ඉන්ෆෙක්ෂන්ස් එන්න පුරුවන්. ඒ නිසා දරුවාව නාවද්දී සාමාන්‍ය විදිහට පිටතින් විතරක් සේදුවාම හොඳම ප්‍රමාණවත්. දැන් අපි ඊළඟ ප්‍රධාන කොටසට යමු. ඒ තමයි දරුවාගේ මුත්‍රාධාරාව නිරීක්ෂණය කිරීම. ඇත්තටම දරුවාගේ මේ එදිනෙදා වැසිකිලි පුරුදු වලින් අපිට ඇඟේ ඇතුලේ සෞඛ්‍ය තත්ත්වය ගැන ලොකු ඉඟියක් ගන්න පුළුවන්. ඔබට හිතෙන්න පුළුවන් ඇයි මේ මුත්‍රාධාරාව ජන මේ තරම් වද වෙන්නේ කියලා? සාමාන්‍ය නිරෝගී පිරිමි දරුවෙක් මුත්‍රා කරද්දී ඒ ධාරාව කෙලින් වගේම වේගයෙන් පිට වෙන්න ඕනේ. ඒකයි සාමාන්‍ය තත්ත්වය. එහෙම නැතුව මෙතන යම් වෙනසක් තියෙනවා නම් ඒකෙන් කියවෙන්නේ අභ්‍යන්තරේ මොකක් හරි ගැටලුවක් තියෙනවා කියන එකයි. මේ නිසා අපි විශේෂයෙන්ම අවධානය දෙන්න ඕනේ රතු නිවේදන නැත්නම් රෙඩ් ෆ්ලැග්ස් ටිකක් තියෙනවා. දරුවාගේ මුත්‍රා ධාරාව ගොඩක් දුර්වල නම්, ඒ කියන්නේ වේගයෙන් විදින් නැතුව බිඳු බිඳු වැටෙනව නම්, එහෙමත් නැත්නම් දරුවා මුත්‍රා කරද්දී මූණ රතු කරගෙන ගොඩක් තටමනව නම් අන්න ඒක සාමාන්‍ය තත්ත්වයක් නෙවෙයි. මේක මුත්‍රා මාර්ගයේ අවහිරතාවයක්, ඒ කියන්නේ PUV වගේ තත්ත්වයක් නිසා වෙන්න පුරවල්. මේ වගේ දෙයක් දැක්කොත් නම් අනිවාර්යයෙන්ම ඉක්මනින්ම වෛද්‍යවරයෙක් හමු වෙන්නම ඕනේ. හරි. ඊළඟට අපි කතා කරන්නේ පිරිමි දරුවන්ට විතරක්ම විශේෂිත වුණු තවත් අතිශය වැදගත් මාතෘකාවක් ගැන. ඒ තමයි වෘෂණ කෝෂ පහත් නොවීම ගැන පරීක්ෂා කිරීම. සාමාන්‍යයෙන් මව්කුස ඇතුලේදී දරුවාගේ මේ වෘෂණ කෝෂ හැදෙන්නේ උදරය ඇතුලේ. ඊට පස්සේ ඉපදෙන්න කලින් ඒවා ස්වභාවිකවම වෘෂණ කෝෂෙ මත නැත්නම් ස්ක්‍රොටම් එක ඇතුලේදී පහත් වෙනවා. හැබැයි සමහර දරුවන්ගේ උපතේදී හරි මුල් මාස කිහිපෙදී හරි මේවා පහත් වෙලා නැති වෙන්න පුළුවන්. ඉතින් දරුවව නාවද්දී අනිවාර්යයෙන්ම මේ ගැන අතගාලා බලන්න ඕන. එම පහත් වෙලා නැත්නම් ඒක වෛද්‍යවරයෙක් ලවා පරීක්ෂා කරගන්න ඕන දෙයක්. මොකද නිසි වයසේදී මේකට ප්‍රතිකාර කළේ නැත්නම් ඒක දරුවාගේ අනාගතයේ සරුභාවයට කෙලින්ම බලපන්න පුළුවන්. ඊළඟ වැදගත්ම කාරණාව තමයි ඉකිලි ආශ්‍රිත වෙන ඉදිමුම් තත්ත්වයන් හඳුනා ගැනීම. එකපාරටම දරුවාගේ ඉකිලි ප්‍රදේශයේ හරි වෘෂණ කෝෂ අවට හරි මොකක්ම හරි ගෙඩියක් ඉදිමුමක් ආවත් ඒකෙන් අදහස් වෙන්නේ මොකද්ද? මෙතනදී ප්‍රධාන තත්ත්වයන් දෙකක් තියෙනවා. මේ දෙක අඳුර ගන්න එක ගොඩක් වැදගත්. එකක් තමයි ඉන්ගියුනල් හර්නියා. ඒ කියන්නේ හර්නියා තත්ත්වය. දරුවා අඩද්දී, කහිද්දී, එහෙම නැත්නම් මල පහ කරන්න තටමද්දී ඉකිලි ප්‍රදේශයෙන් ගෙඩියක් වගේ මතුවෙනවා නම් ඒක හර්නියා තත්ත්වයක් වෙන්න පුළුවන්. මේකට නම් අනිවාර්යෙන්ම ළමා ශල්‍ය වෛද්‍යවරයෙක් හමු වෙන්නම ඕනේ. අනිත් තත්ත්වය තමයි හයිඩ්‍රසීල් කියන්නේ. ඒ කියන්නේ වෘෂණ කෝෂවල වතුර පිරීම. මේක රිදෙන්නේ නැති ඉදිමුමක්. ගොඩක් වෙලාවට දරුවට අවුරුද්දක් දෙකක් වෙද්දී මේක ඉබේම හරියනවා. කොහොම වුණත් මේ මොන තත්ත්වය ආවත් වෛද්‍යවරයෙක්ට පෙන්නලා නිවැරදිවම තහවුරු කරගන්න එක තමයි වඩාත්ම සුදුසු. දැන් අපි මේ විග්‍රහයේ තවත් වැදගත් පැත්තකට හැරමු. සනීප ආරක්ෂාව සහ ප්‍රථමාධාර. පුංචි දරුවෝ කියන්නේ හරිම ක්‍රියාශීලී අයනේ. දනගානා ධූන පනින වයසේදී පොඩි පොඩි අනතුරු වෙන එක සාමාන්‍ය දෙයක්. ඒ වගේම ආසාදන තත්වයන් ගැනත් අපි දැනුවත් වෙලා ඉන්න එක ගොඩක් වටිනවා. උදාහරණයක් විදියට පෙරසම ආශ්‍රිත වෙන්න පුළුවන් ආසාදනයක් තමයි බැලේනයිටිස් කියලා කියන්නේ. මේකෙදි ලිංගාශ්‍රිත ප්‍රදේශයේ රතු වෙනවා,
ඉදිමෙනවා, කහ පාටට ශ්‍රාවයක් පිට වෙන්න පුළුවන්. ඒ වගේම මුත්‍රා කරදී දරුවා වේදනාවෙන් ගොඩක් අඬනවා. අන්න ඒ වගේ රෝග ලක්ෂණ තියෙනවා නම් ගෙදර ඉන්නේ නැතුව වහාම වෛද්‍ය ප්‍රතිකාර වලට යොමු වෙන්න යමට කරන්න එපා. ඒ වගේම තවත් දෙයක් තමයි දරුවා සෙල්ලම් කරද්දි වැටිලා ලිංගාශ්‍රිත ප්‍රදේශයට සුළු පහරක් වැදුනොත් කලබල වෙන්න එපා. අපිට ලේසියෙන්ම ගෙදරදි කරන්න පුරයන් ප්‍රථමාධාරයක් තියෙනවා. පිරිසිදු රෙදි කැල්ලක උතපු අයිස් පැකට් එකක් විනාඩි කිහිපයක් ඒ තුවාල හුණු තැන තියාගෙන ඉන්න. ඒකෙන් වේදනාවයි ඉදිමුමයි ඉක්මනින්ම අඩු වෙලා යනවා. හැබැයි හොඳට මතක තියාගන්න කිසිම වෙලාවක අයිස් කෙලින්ම දරුවාගේ සමෝඩ තියන්න නම් එපා. හැබැයි මෙහෙම ප්‍රථමාධාර දීලා විතරක් හරියන්නේ නැති අනිවාර්යයෙන්ම රෝහල්ගත කරන්නම ඕන අවස්ථා කිහිපයක් තියෙනවා. දරුවාගේ අධිකව ලේ ගැලීමක් තියෙනවා නම්, ඉදිමුම ගොඩක් වැඩි නම්, මුත්‍රා එක්ක ලේ පිට වෙනවා නම්, එහෙමත් නැත්නම් පැය කිහිපයකට පස්සෙත් මුත්‍රා කරන්න අමාරුයි වගේ පේනවා නම් කිසිම gedara පිළියමක් කරන්න යන්න එපා. වහාම දරුවව රෝහලකට අරගෙන යන්න. ඒකෙන් ලොකු අනතුරක් වළක්වා ගන්න පුළුවන්. හරි වෛද්‍යමය කාරණාවලින් ටිකක් එහාට ගිහින් අපි දැන් බලමු දරුවාගේ සමස්ත වර්ධනයට බලපාන තවත් සුවිශේෂී කරුණු දෙකක් ගැන. ඒ තමයි වැසිකිලි පුහුණුව සහ දරුවාගේ මානසික වර්ධනය. පිරිමි දරුවන්ගේ වැසිකිලි පුහුණුව එහෙමත් නැත්නම් පොටි ට්‍රේනින් කියන්නේ අම්මලා තාත්තලාට සමහර වෙලාවට ටිකක් ලොකු අභියෝගයක්. සාමාන්‍යයෙන් ගැහණු දරුවන්ට වඩා පිරිමි දරුවෝ මේකට හුරු වෙන්න පොඩි කාලයක් ගන්නවා. හැබැයි මේක ලේසියෙන්ම කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. මුලින්ම දරුවව වාඩි කරවලා මුත්‍රා කරන්න පුරුදු කරන්න. ඊට පස්සේ හිමීට හිටගෙන මුත්‍රා කරන්නත් ඉලක්කයට යොමු කරන්නත් හුරු කරවන්න. ඒකින් වැඩේ ගොඩක් සාර්ථක වෙනවා. අවසාන වශයෙන් මම මේක මතක් කරන්නම ඕනේ. අපේ සමාජයේ තියෙන ලොකු මිත්‍යාවක් තමයි පිරිමි ළමයි අඬන්නේ නෑ කියන කතාව. කරුණා කරලා දරුවන්ව මේ පටු රාමුවට කොටු කරන්න එපා. පුංචි පිරිමි දරුවන්ටත් එයාලගේ හැඟීම්, දුක, වේදනාව නිදහසේ ප්‍රකාශ කරන්න, අඬන්න ඉඩ දෙන්න. හැඟීම් හිර කරගෙන ඉන්නවට වඩා ඒවා පිට කරන එකෙන් තමයි හොඳ නිරෝගී මානසික වර්ධනයක් ඇති වෙන්නේ. ඉතින් අද අපි මේ කතා කරපු දේවල් ඔයාලගේ දරුවන්ගේ නිරෝගී අනාගතයට ලොකු අත්වලක් වේ කියලා අපි විශ්වාස කරනවා. මේ දේවල් අතරින් අද ඉඳන්ම ඔයාලා ක්‍රියාත්මක කරන්න හිතාගත්තු දේ මොකක්ද? ඒ ගැන අනිවාර්යෙන්ම පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වැදගත් තොරතුරු අනිත් අම්මලා තාත්තලා එක්කත් බෙදා ගන්න. මේ විග්‍රහ ෂෙයා කරන්න අමතක කරන්න එපා. අදම අපේ නාලිකාවට ලයික් එකක් දාලා අපිත් එක්ක දිගටම රැඳී ඉන්න. දරුවන්ගේ සෞඛ්‍ය වෙනුවෙන් මහන්සි වෙන ඔබට සුබ දවසක්.